ලංකාවේ ජනප්‍රිය ගායකයන් දස දෙනෙක් මෙහි දැක්වෙනවා. ඔවුන් නම් Ananda Samarakoon, Sisira Senaratne, Eddie Jayamanne, Milton Perera, Mohiddin Baig, Dharmadasa Walpola, Narada Disasekara, Harun Lantra, WD Amaradeva, Sunil Santha. මෙන්න මේකයි කරන්න තියෙන්නේ. මෙම ගීතවල මුල් ගායකයා තෝරන්න. ලෑස්තිද? ලෑස්ති. ලෑස්ති. මෙන්න පළවෙනි ගීතය වලාකුළින් බැස. වලාකුළින් බැස. Sure? Sure? Sunil Santha. තව තප්පර ඉතුරුයි තප්පර 30යි. 33යි. 33යි. හරි. මෙන්න මීළඟ ගීතය. එන්න මෙතනට. ගයා ගීතයන් ගමේ. ගයා ගී ආනන්ද සමරකෝන්. මං කරන්නේ. හරි හරි. ඔය හරි. හරිද? හරි. සිසිර සේනාරත්න තමයි හරි උත්තරය. තව තප්පර ඉතුරුයි තප්පර 10යි. 10ට වඩා වැඩි. 18ක් තියෙනවා. මෙන්න මීළඟ ගීතය. බැස සීතල ගඟුලේ. ආනන්ද සමරකෝන්. ගන්නවා. හරිද? හරි. Yes! Oh! තව තප්පර ඉතුරුයි තප්පර 6ක්. බැරි වෙලාවත් තප්පර 6 ඉවර වුණොත් එහෙම බසර් එක ප්‍රෙස් කරත් නැතත් හරි උත්තරේ ගාවින් බෝලේ වැටෙනවා. මම ප්‍රෙස් කරන්නේ නෑ රයිට්? ඔව් මං හරි කියන්න. ඕකේ. ලෑස්තිද? මෙන්න මීළඟ ගීතය. මග බල බලා ඇතිය මගේ සුදා. ආ මේ හරියට යන්න. හරි. ධර්මදාස වල්පොලයන් තමයි මේ ගීතය ගායනා කරන්නේ. හරි. තව තප්පර ඉතුරුයි තප්පර දෙකක්ද? එකයි. එකයි. මිල්ටන් පෙරේරා එන්නකෝ උත්තරේකට. හරි. ලෑස්ති මෙන්න ගීතය. මගේ නාමලී බැඳි ආදරේ. මගේ නාමලී කොහොමද ඒ කැච් එක? මේ වගේ කැච් එකක් නම් ලේසියෙන් මිස් කරගන්න එපා. දිගටම බලන්න සිරස කැච් පොයින්ට් YouTube channel එක subscribe කරලා තියාගන්න..